Guys, ඔයාලට ෆයිනල්ස් එකෙන් ගෙනලා දීලා තියෙනවා අලුත්ම අලුත් 2024 Land Cruiser 300 ZX එක. ඔයගොල්ලෝ ගන්න නම් ලොකු SUV එකක්. මේක තමයි බෙස්ට් ඔප්ෂන් එක. ඒත් මචං ඩූඩ් බ්‍රෝ, ඔයා ඔය බේසික් ටොයෝටා එකක් ගන්න නැතුව ගන්නකො හොඳ Lexus එකක් ස්කිබිඩි වෙලා යන්න. ඒත් බලන්න ඒ වගේ නෙමෙයි, මේකේ බලන්න බිග් රෝබස්ට් ග්‍රිල් එක, මේ යුනික් සැන්ඩි බ්‍රොන්ස් කලර් එක ඔයාලට හැමතැනම හොයාගන්න බෑ. ඉන්ටීරියර් නැග්ගුවාම obviously comfortable full leather interior එකක් තියෙන්නේ, memory seat, dual climate control වගේ modern හැම luxury feature එකක්ම මේකට බේක් ඉන් කරලා තියෙනවා. ඒත් මචං බ්‍රෝ, ඔය ලොකුවට තියෙන මිනිස්සු ලොකුවට ආයේ වෙනම පෙන්වන්න යන්නේ නෑ. ඉතින් අපිට ලොකුවට ඕනේ නෑ. අපිට ඕනේ ලස්සනට. ඉතින් මේ beautiful dark green color scheme එක අපිට ස්පෙෂල් වලින් මේව කරනවා නේ. මොකද මේ කාර් එක කොහොමත් ස්පෙෂල්. ඉතින් අපි ඇතුළට ගියාම මචං ඕකේ ඉන්ටීරියර් එකට ඔච්චර පුළුවන් නම් මේක ඉන්ටීරියර් කොච්චර පුළුවන්ද? බලන්න ඔයාගේ තියෙන ඔක්කොම ෆීචර්ස් දීලා තියෙනවා. හැබැයි ෆ්ලෑෂ් ඩිසයින් එක ඉන්ටිග්‍රේටඩ් කරලා ස්කිබිඩි කරලා තියෙන්නේ. අනික මීටරේ වුණත් ෆුලි ඩිජිටල්. කන්ට්‍රෝල් කරලා තියෙන ඩිස්ප්ලේ එකත් එක්ක. Very nice, very luxurious, very demure. Demure. ඩෙමුවා නෙමෙයි බං මේ බලපන්. මේක ඉන්ටීරියර් එක පිටිපස්සට ආවම හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. එතකොට ටීවී එකේ සද්ද අහන්න එපා. ඔයාට ඒකට හෙඩ්සෙට් එකක් දීලා තියෙනවා. එතකොට එහා පැත්තේ මනුස්සයන්ගෙන් ගුටි කන්න ඕනේ නෑ. ඒ වගේම මේකේ සවුන්ඩ් සිස්ටම් එක JBL. මචං බ්‍රෝ ඩූඩ් JBL රිස් එක වගේද මාක් ලෙවින්සන් රිස් එක බ්‍රෝ. අනික ඔයාට මේ කළුවර වෙන්න ඕන නම් එක්ක ටින්ට් එකක් ගහන්න ඕන නැත්නම් මේ පාක් එකට ගහක් යට දාන්න ඕනේ. අප එහෙම නෑ. කෙලින්ම ඇල්ෆා ෂේඩ්ස් දාලා දෙන්නේ මචං. බසින් බ්‍රෝ. ඕනම හොඳ SUV එක වගේ මචං මේකේ ලොකු බූට් එකක් තියෙනවා. හැබැයි මේක බිග් SUV එකක් නිසා ඔයාට තර්ඩ් රෝ සීට් එකක් හම්බ වෙනවා. ඒ ස්පේස් එක ඔයාට කන්ට්‍රෝල් කරන්න පුළුවන් මෙන්න මේ ඉලෙක්ට්‍රොනික සිස්ටම් එක ඉස්සර වගේ මේ කෑලි ඇදලා දඟලන්න ඕනේ නෑ මචං. අයියෝ මචං අපිටත් ඔය ටිකම තියෙනවා. හැබැයි අපේ ඉලෙක්ට්‍රිකල් කන්ට්‍රෝල්ස් ගොඩාක් තියෙනවා. ඔයාගේ ඔය ඔප්ෂන් දෙක තුන වගේ නෙමෙයි. මෙහෙම මචං. මචං බ්‍රෝ ඩූඩ් කතා ඕනේ නෑ. එකම වාහනේ නේ දෙකම. හරිද? අනික මේක හයි ස්පෙක් විත් යුනික් කලර් 407 මිලියන් මචං. ඉතින් මොකටද ලොකු ගණන් දීලා ලෙක්සස් එකක් ගන්නෙ? යා මචං බ්‍රෝ ඩූඩ් මේක 152 මිලියන් වෙනවා. හැබැයි it can cool shit like this.